හැමෝම සාදරයෙන් පිළිගන්නවා මතක පොතට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ කොහොමද තමන්ගේ කම්පියුටර් ස්ක්‍රීන් එක තමන් විසින්ම තමන්ගේ කම්පියුටරෙන් රෙකෝඩ් කරගන්නේ කියලා. වර්තමානයේ වෙද්දී ඔන්ලයින් එඩියුකේෂන්, ඒ කියන්නේ Zoom වගේ මීටින් එක අපිට ප්‍රශ්නයක් ඇති වෙලා දිනවා කොහොමද මේ ස්ක්‍රීන් එකක් අපි රෙකෝඩ් කරගන්නේ කියලා. ඉතින් ගොඩක් ඔප්ෂන්, ස්ක්‍රීන් රෙකෝඩින් ඔප්ෂන් එක Zoom ඇතුලේ සමහර වෙලාවට ලොක් වෙලා වගේ තියෙනවා. ඉතින් ඒ වෙලාවට අපි කොහොමද අපේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්නේ කියලා තමයි අද කතා කරන්නේ. යමු අපි වීඩියෝ එකට. හරි. වර්තමානයේ වෙද්දී අපිට ඉන්ටර්නෙට් එකේ අපි බලුවොත් ගොඩක් modify ඒ වගේම ගොඩක් ස්ක්‍රීන් රෙකෝඩර්ස් බලන්න පුළුවන් මේ වගේ. නමුත් අද මම කතා කරන්නේ බොහොම සිම්පල් අඩු ස්ටෙප් ගානකින් මේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න පුළුවන් බොහොම ලේසි software එකක් ගැන. ඒ තමයි OCam. හරි. OCam කියන එක මෙතන Google එකේ type කරමු. එහෙම type කරලා search කරාට පස්සේ අපිට එන පළවෙනි URL එකට ගියාම අපිට දකින්න පුළුවන් OCam කියන site එක. ඉතින් මේ site එකේ මේ software එක තියෙනවා වගේම අපිට software ගැන පොඩි idea එකක් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ interface එකක් තමයි මේ software එකේ තියෙන්නේ. මේ වගේ capacity එකක්, VGK එකක්, memory එකක් තිබ්බනම් මේ computer එකට ඇති. ඒ නිසා අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන මේ OCam කියන මෙතන O shoot නෙමෙයි OCam කියන තැන click කරන්න. එතන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට OCam එක ඩවුන්ලෝඩ් වෙනවා. ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මම මේ වෙනකොටත් ඒක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඉතින් මම මෙතන කැන්සල් කරනවා. කැන්සල් කරලා ඉවරලා ඉන්ස්ටෝල් කරන තැනට යමු. හරි. OCam software එක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාලට දකින්න පුළුවන් මෙන්න මේ වගේ icon එකකින් තමයි OCam කියන එක පෙන්වන්නේ. අපි බලමු OCam software එක ඇතුලේ තියෙන features මොනවද කියලා. මෙතන double click කරලා අපිට open කරන්න පුළුවන් OCam software එක. ඊට පස්සේ ඒකේ interface එක ඉන්නේ මෙන්න මේ වගේ බොහොම simplicity interface එකක්. ඒකේ අපිට පුළුවන් video recording, ඒ වගේම screenshot ගන්න, මේ screen එකේ size එක අඩු වැඩි කරන්න, ඒ save වෙන file වලට යන තමයි මෙතනින් තියෙන්නේ. ඒ වගේම sound recording විතරක් කරන්නත් අපිට හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ ඔප්ෂන් ටිකට ගිහිල්ලා මුලින්ම බලමු රෙකෝඩ් කරන්න කලින්. අපිට මෙන්න මෙතන ඔප්ෂන් එකේ resize කියන ඔප්ෂන් එකේ අපි රෙකෝඩ් කරන ස්ක්‍රීන් එකේ size එක adjust කරගන්න පුළුවන්. ඔයා YouTube වගේ content හදන කෙනෙක් නම් YouTube එකේ size එකට මේ interface එක හදා ගන්න පුළුවන්. ඒ වගේම 640 360 ඔය වගේ මෙතන මේ full screen කියන එක දීපුවාම අපිට මෙන්න මේ විදිහට මුළු ස්ක්‍රීන් එකම රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම එතන ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙන පරාසය පෙන්වන්න මෙතන මැදයි මේ ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙන අයින තීරුවයි දිගට අපිට බලා ගන්න පුළුවන්. ඒ පරාසය සලකුණු කරලා තියෙනවා. හරි. අපි බලමු දැන් කොහොමද මේකෙන් රෙකෝඩ් වෙන්නේ කියලා. ඒ වගේම සවුන්ඩ් රෙකෝඩින් වලට යනවා නම් සවුන්ඩ් රෙකෝඩින් වල මෙතන මයික්‍රොෆෝන් එකකින් කියන ඒවා රෙකෝඩ් වෙලා තියෙන්න ඕන නම් ඔයාලට මෙතන ටික් එක මයික්‍රොෆෝන් කියන එක ඔන් කරලා තියන්න පුළුවන්. එහෙම නැත්නම් do not record microphone කියන ටික් එක දාලා තියන්න පුළුවන්. මම මයික්‍රොෆෝන් කියන එක ඔන් කරලා තියෙනවා. ඒ වගේම අපි රෙකෝඩ් කරන ෆයිල් ටික. ඒ ෆයිල් යන්නේ මෙන්න මේ open ෆයිල් තියෙන තැනට. එතන open කරපුවම අපි රෙකෝඩ් කරන ෆයිල් ටික තියෙන අදාළ ලොකේෂන් එක වගේම අපිට මෙතනින් මේ ෆයිල් open කරලා බැලීමේ හැකියාවකුත් තියෙනවා. ඊට අමතරව අපිට කතා කරන්න තියෙන්නේ අපි බලමු දැන් කොහොමද රෙකෝඩ් කරන්නේ කියලා. හරි. මේකේ රෙකෝඩ් වෙද්දී මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි රෙකෝඩ් එක වෙන්නේ. අපිට රෙකෝඩ් වෙන ටයිම් එක වගේම කොච්චර MB ප්‍රමාණය, කියන්නේ කොච්චර කැපැසිටි එකක් මේ රෙකෝඩ් එක දැනට අරගෙන තියෙනවද කියලා අපිට බලන්න පුළුවන්. මෙතන රෙකෝඩ් වෙන අතරතුර ඔයාට ඒ අදාළ දැන ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න ඕන නම් මෙතන කැප්චර් කියන එක ක්ලික් කරපුවාම ස්ක්‍රීන්ෂොට් එකක් ඔටෝමැටිකලි වදිනවා. හරි. මේ software එකේ ඔයා රෙකෝඩ් කරලා අවසාන වෙද්දී ඔයාට කරන්න තියෙන්නේ මෙතන stop කියන එක ක්ලික් කරන්න. ඊට අමතරව ඔයා රෙකෝඩ් කරගෙන යද්දී අතරමඟ ඔයාට නතර කරන්න ඕන නම් රෙකෝඩ් එක එතන මේ බටන් එකෙන් ඒක යූස් කරන්න පුළුවන්.
එතකොට මෙතන වට ස්ක්‍රීන් එක වටේට වට නිල් පාට තමයි පේන්නේ. මෙතන රෙකෝඩ් වෙන අතරතුර ඔයාලට රතු පාටින් තමයි ස්ක්‍රීන් එක වටේ රාමුව ඉන්ඩිකේට් කරන්නේ. අපි දැන් ස්ටොප් කරලා බලමු රෙකෝඩ් වෙලා තියෙනවද කියලා. හරි. මෙතන රෙකෝඩ් එක තියෙනවා. ඔයාලට මෙතනින් රෙකෝඩ් එක ඕපන් කරන්න පුළුවන්. මෙතන රෙකෝඩ් එක තියෙනවා වීඩියෝ රෙකෝඩ් එක. ඔයාලට මෙතනින් ඒක ඕපන් කරලා බලන්න පුළුවන්. ඒ වගේම මෙතන PNG එක. ඒ කියන්නේ ඔයා ගහපු ස්ක්‍රීන්ෂොට් එකත් මේ ෆයිල් එකටම සේව් වෙනවා. ඔයාලට ඉතින් මේ software එක බොහොම පහසුවෙන් ඔයාලට වැඩ කරගන්න පුළුවන්. ගොඩක් ඔප්ෂන් on off කරන්න නැහැ. ඒ නිසා මේ software එක ඕනම කෙනෙකුට බොහොම පහසුවෙන් use කරන්න පුළුවන්. හරි. අද අපි කතා කරේ OCam කියන software එක ගැන. ඒ වගේම මේ වගේ තවත් වීඩියෝ ගැන අපි කතා කරනවා. ඒකට ඔයාලා ඒ වගේ වීඩියෝ බලන්න ඕන නම් මතක ඇතුව මතක පොත subscribe කරලා තියන්න. ඒ වගේම පහලින් තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මොකද අපි දාන වීඩියෝ ඉක්මනින්ම ඔයාලා ළඟට ගෙන්න ගන්න නම් පහල තියෙන bell icon එක click කරලා තියන්න. ඉතින් අදට අපි සමු ගන්නම් ඔයාලට හැමෝටම සුබ දවසක්. ඒ වගේම පරිස්සමින් ඉන්න.